කමාන්ඩෝ පවුලට එකතු වීම සඳහා සපුරා ලිය යුතු මූලික සුදුසුකම් මොනවද? උස අඩි 5 අඟල් 6ක් හා පපුව අඟල් 32ක් විය යුතු අතර වයස අවුරුදු 18ට නොඅඩු විය යුතු වෙනවා. වයස අවුරුදු 24ට නොවැඩි විය යුතු ශ්‍රී ලාංකික අවිවාහක පිරිමි පුද්ගලයන් විය යුතුයි. අපොස සාමාන්‍ය පෙළ විභාගයෙන් සිංහල භාෂාව ඇතුළු විෂයන් 4ක් සමත් වීම හා මව් භාෂාවට අමතරව වෙනත් භාෂාවක් කතා කිරීමට ලිවීමට ඇති හැකියාව විශේෂ සුදුසුකමක් වෙනවා. ඊට අමතරව යතුරු පැදි හා මෝටර් රථ පැදවීමට ඇති හැකියාව විශේෂ සුදුසුකම් අතරට එක් වෙනවා. බඳවා ගැනීමේ මූලික සුදුසුකම් සපුරන ආධුනිකයන් ආධුනික පුහුණු පාඨමාලා සඳහා කොටස් වශයෙන් එක් එක් යුද හමුදා පුහුණු පාසල් වෙත යවනු ලබනවා. විජයබා, ගජබා, ගැමුණු හේවා ආදී පුහුණු පාසල්වල මාස 6ක ආධුනික පුහුණු පාඨමාලාව අවසානයේ විසිර යාමෙන් පසු දින 7ක් හෝ 10ක නිවාඩුවකින් පසු නැවත එම පුහුණු පාසලටම රපෝත්තු කළ යුතුයි. එහිදී කමාන්ඩෝ රෙජිමේන්තු ශාරීරික අභ්‍යාස උපදේශකයන් විසින් පවත්වන ශාරීරික.